සුබ දවසක් අදත් මාස්ටර් YouTube channel එකත් එක්ක එකතු වුණු හැමෝටම අද වීඩියෝ එකෙන් අපි බලමු Photoshop UI color එක. ඒ කියන්නේ user interface color එක මෙන්න මේ විදිහට වෙනස් කරගන්නේ කොහොමද කියලා. මේ වගේ වීඩියෝස් දිගටම බලන්න මාස්ටර් YouTube channel එක subscribe කරන්න මතක කරන්නත් එපා. එහෙනම් අපි අද වීඩියෝ එක පටන් ගමු. මම තරංග ෆර්නැන්ඩෝ. මුලින්ම මම Photoshop open කරගෙන ඒකට image එකකුත් open කරගන්නවා. දැන් ඔයාලට Photoshop interface එක පැහැදිලිව බලා ගන්න පුළුවන්. Photoshop වල සාමාන්‍යයෙන් වැඩ කරන කෙනෙක් නම් දන්නවා අපිට පුළුවන් මේ Photoshop වල color theme එක වෙනස් කරන්න. ඒකට අපිට පුළුවන් edit වල preferences වලට ගිහිල්ලා මෙතනින් interface තෝරගන්න. දැන් අපිට පුළුවන් මෙන්න මෙතන color theme යටතේ අපිට කැමති color එකක් මේ විදිහට සිලෙක්ට් කරගන්න. ඒත් මෙතනදී අපිට තෝරගන්න පුළුවන් ඉන්නේ මේගොල්ලෝ මෙන්න මේ දෙන කලර්ස් හතර විතරයි. ඒත් මම අද කියා දෙන ක්‍රමයේ පාවිච්චි කරලා අපිට පුළුවන් මේ කලර්ස් හතරට අමතරව අපිට අවශ්‍ය කොටස් වලට අපි කැමති කලර් එකක් ඇඩ් කරගන්න. ඒ විදිහට අපිට කැමති කලර් එකක් ඇඩ් කරගන්න තියෙන්නේ මේ Photoshop interface එකේ තියෙන options පාවිච්චි කරලා නෙමෙයි. ඒකට අපි යන්න ඕනේ Photoshop install කරපු තැනට. මම දැන් මේක close කරලා මම යනවා මගේ C partition එකට. මම C partition එකේ තමයි Photoshop install කරලා තියෙන්නේ. මම දැන් C partition එක open කරගෙන මම යනවා program files වලට. program files වලින් මම යනවා Adobe කියන folder එකට. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා දැනට install කරලා තියෙන හැම Adobe software එකක් වගේම ඔයා Photoshop වලත් versions කිහිපයක් install කරලා තියෙනවා නම් ඒකත් මෙතනදී බලා ගන්න පුළුවන්. මම දැන් Adobe Photoshop 2021 කියන folder එක open කරගන්නවා. මෙතනින් ඔයා ඊළඟට open කරන්න ඕනි folder එක තමයි මෙන්න මේ required කියන folder එක. මම දැන් ඒකත් open කරගන්නවා. මම දැන් මේ list එකේ පහළටම යනවා. මේ විදිහට පහළටම ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් UI colors කියලා notepad file එකක් තියෙනවා. මම ඒක දැන් open කරනවා. අපිට මේ notepad file එක edit කරලා තමයි Photoshop UI color එකට අපි කැමති color එකක් add කරගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට notepad එක පහළට scroll කරලා බැලුවොත් එහෙම values කිහිපයක් බලා ගන්න පුළුවන්. මෙතනදී අපිට මේ values category 4කට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ පළවෙනි category තුරෙන් RGB කියන colors තුනත් අන්තිම category එකෙන් opacity එකත් බලා ගන්න පුළුවන්. මෙන්න මේ values ටික edit කරලා තමයි ඔයාට Photoshop interface එකේ color එක change කරගන්න තියෙන්නේ. මේ UI colors කියන notepad file එක edit කරන්න කලින් ඔයා මුලින්ම කරන්න ඕනේ දේ තමයි මේකේ copy එකක් අරගන්න. මේ විදිහට අපි මේ ෆයිල් එකේ copy එකක් අරගන්නේ backup එකක් විදිහට. මොකක් හරි හේතුවක් නිසා ඔයා මේ ෆයිල් එක edit කරාට පස්සේ හිතුනොත් එහෙම කලින් තිබුණ විදිහටම colors හදා ගන්න ඕනි කියලා ඔයාට පුළුවන් අපි මේ backup කරගත් ෆයිල් එක ඒකට පාවිච්චි කරන්න. දැන් අපිට කරන්න තියෙන්නේ අපිට Photoshop interface එකට add කරන්න ඕනි color එකේ values ටික මෙන්න මේ values වලට replace කරගන්න. ඒකට ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ web browser එකට ගිහිල්ලා Google එකේ search කරන්න color picker කියලා. මේ විදිහට Google එකේ color picker කියලා search කරාම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ color picker කියන tool එක එනවා. මෙතනින් දැන් ඔයාට කරන්න තියෙන්නේ ඔයාට අවශ්‍ය කරන color එක මේ විදිහට තෝරගන්න. මේ විදිහට මට අවශ්‍ය කරන color එක තෝරගත්තා. ඔයාට මෙතන පහලින් බලා ගන්න පුළුවන් දැන් RGB කියලා තියෙනවා අර අපි කලින් දැක්කා වගේම values ටිකක්. දැන් ඔයාට තියෙන්නේ මෙන්න මේ values ටික copy කරගන්න. ඊළඟට මම මේ web browser එක minimize කරගෙන UI colors notepad එකට එනවා. දැන් ඔයාට එන ප්‍රශ්නේ තමයි මේ notepad එකේ තියෙන values වලින් කොයි values ටිකද change කරන්න ඕනි කියලා. මෙතනදී මම හැම value එකක්ම change කරගන්න යන්නේ නැහැ. ඒක නිසා මට වෙනස් කරන්න ඕනි මොන topics වල තියෙන මොන valuesද කියලා මම මේ විදිහට notepad file එකක type කරගෙන තියෙනවා. මේ notepad file එකත් ඔයාලා download කරගන්න මම description එකේ link එකක් දාලා තියෙනවා. ඒ link එක පාවිච්චි කරලා ඔයාට පුළුවන් මේ notepad file එක මෙන්න මේ topics ටිකත් එක්කම download කරගන්න. මම දැන් මගේ notepad files දෙක පැහැදිලිව පේන්න දෙපැත්තට split කරගන්නවා. දැන් මට ඕනි මෙන්න මේ topics ටික මෙන්න මේ notepad එකේ search කරගන්න. ඒකට මම notepad එකේ තියෙන edit වල find එක පාවිච්චි කරනවා. දැන් මට කරන්න තියෙන්නේ මේ විදිහට මට අවශ්‍ය කරන topic එක select කරලා ඒක copy කරලා මෙන්න මෙතනට ගෙනහැල්ලා paste කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ find next කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය කරන topic එක ලේසියෙන්ම find කරගන්න.
මේ විදිහට ෆයින් කරද්දි මොකක් හරි එරර් එකක් එනවා නම් ඔයාට සර්ච් කරගන්න බැරි වෙන විදිහේ ඔයාට පුළුවන් මෙන්න මේ ඩිරෙක්ෂන් එක අප් ඩවුන් වෙනස් කරලා ආයෙ find next click කරලා මේක ලේසියෙන්ම සර්ච් කරගන්න. මේක තමයි මට values වෙනස් කරගන්න ඕනි පළවෙනි තැන. මුලින්ම මම මෙන්න මේ විදිහට පළවෙනි values තුන select කරගන්නවා මෙන්න මෙතන තියෙන කමාව නැතුව. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ අපි color picker එකෙන් copy කරන් ආපු values ටික මෙන්න මෙතනට paste කරන්න. ඒකට මම Windows key එකත් එක්ක V අකුර press කරලා මෙන්න මේ විදිහට clipboard එක අරගන්නවා. මෙන්න මේ clipboard එකෙන් අපිට ඕනි values ටික උඩ මේ විදිහට මම click කරනවා. දැන් ඔයාලට තියෙන්නේ ඒ විදිහටම පහළ තීරු වලත් values ටික paste කරගන්න. මෙන්න මේ විදිහට මම values ඔක්කොම change කරගත්තා. ඊට පස්සේ මම කරන දේ තමයි මෙන්න මේ විදිහට මේ values ඔක්කොගෙම copy එකක් අරගන්නවා. දැන් මම කලින් විදිහටම find එක පාවිච්චි කරලා දෙවෙනි topic එකත් find කරගන්නවා. මෙන්න මේ විදිහට මම දෙවෙනි topic එකත් හොයාගත්තා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ උඩදී අපි copy කරගත්ත values ටික ඔක්කොම මෙන්න මෙතනට paste කරගන්න. ඒකටත් මම කලින් විදිහටම clipboard එකට යනවා Windows key එකත් එක්ක V අකුර press කරලා මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් අපි copy කරගත්ත values ටික ඔක්කොම තියෙනවා. මම මේක උඩ click කරලා මේ values ටික paste කරගන්නවා. මෙන්න මේ විදිහට මම ඊතුරු topics ටිකක් තියෙන තැන් ටික හොයාගෙන ඒ values ටිකත් replace කරනවා. මෙන්න මේ විදිහට මම values ටික ඔක්කොම replace කරගත්තා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ find එක close කරලා මේ අපි edit කරගත්ත UI colors කියන notepad file එක අපි කැමති තැනකට save කරගන්න එක. මම ඒකට යනවා file වලට ගිහලා save as වලට යනවා. මෙතන මම desktop එකට save කරගන්නම් මේක. desktop එකට ගිහලා මෙතන මම file name එක කිසිම වෙනසක් කරන්නේ නැතුව UI colors කියලාම තියද්දි save කියන button එක click කරනවා. දැන් අපි සම්පූර්ණයෙන්ම මේ notepad එක edit කරගෙන ඉවරයි. ඒක නිසා මම මේ notepad file දෙකම close කරගන්නවා. ඊළඟට ඔයා කරන්න ඕනි අපි Photoshop install කරපු තැනින් හොයාගත්ත UI colors කියන notepad file එක මේ විදිහට right click කරලා delete කරන්න. ඊට පස්සේ අපි edit කරලා හදාගත්ත notepad file එක මෙන්න මේ විදිහට copy කරගෙන ඇවිල්ලා අර delete කරපු file එක තිබුණ තැනටම paste කරගන්න. දැන් කෙනෙක්ට ප්‍රශ්නයක් එන්න පුළුවන් අපි edit කරගත්ත notepad file එක වෙනම තැනක save කරන්නේ ඇයි? save කරන වෙලාවෙදිම මෙන්න මෙතනටම replace කරගත්තා නම් හරිනේ කියලා. ඒත් ඒ විදිහට replace කරොත් වෙන ප්‍රශ්නේ තමයි සමහරලාට මෙතනදී error එකක් එන්න පුළුවන්. ඒක නිසා අපිට ලේසි අපි edit කරගත්ත file එක වෙනම තැනක save කරලා ඉවරලා මෙන්න මේ original file එක තියෙන තැනට ඇවිල්ලා ඒක delete කරලා අපි save කරගත්ත file එක copy කරලා මෙන්න මෙතනට paste කරන එක. දැන් අපි මේ දේවල් ඔක්කොම close කරගමු. ඊට පස්සේ මම යනවා Photoshop software එකට. මේ විදිහට Photoshop open කරාට පස්සේ ඔයාලට පේන්නේ interface එකේ කිසිම color එකක් වෙනස් වෙලා නැහැ කියලා. මේ විදිහට අපිට color change එක බලා ගන්න නම් අපිට සිද්ධ වෙනවා Photoshop close කරලා ආයෙ පාරක් open කරන්න. interface එක තවත් පැහැදිලිව පේන මම මේකට image එකකුත් open කරගන්නවා. දැන් ඔයාලට පැහැදිලිවම පේනවා අපිට අවශ්‍ය කරන color එක Photoshop interface එකට add වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි අපි Photoshop UI color එක අපි කැමති විදිහට වෙනස් කරගත්තේ. මේ වගේ වීඩියෝස් තවත් බලන්න Master YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.